අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මිශ්‍ර සංඛ්‍යාවක් විෂම භාග කරන්නේ කොහොමද කියලා. මිශ්‍ර සංඛ්‍යාවක් විෂම භාග කරන විදිහ තමයි අද ඔයාලට මම කියලා දෙන්නේ. මෙයා මිශ්‍ර සංඛ්‍යාවක්. විෂම භාග කරන්නේ මෙන්න මේ විදිහට. මෙයා මෙයාගෙන් ගුණ කරන්න, මෙයාව එකතු කරන්න. මෙයා මෙයාගෙන් ගුණ කරන්න, මෙයාව එකතු කරන්න. දෙවරක් එක දෙකයි, දෙකයි එකයි තුනයි. හරිය තියෙන්නේ දෙක දෙකම දාන්න හරියට. හරිය තියෙන ගානම හරියට දාන්න. මෙයා දෙවරක් තුන හයයි, හයයි එකයි හතයි. හත. හරිය දෙක නිසා දෙකම දාන්න. තුන්වරක් දෙක හයයි, හයයි දෙකයි අටයි. හරියට තුනම යොදනවා. දෙවරක් පහ දහයයි, දහයයි එකයි එකොළහයි. හරියට දෙකක් දානවා. හරි. දෙවරක් පහ දහයයි, දහයයි එකයි එකොළහයි, එකොළහ බෙදීම දෙක. හතරයි තුනෙන් එක මේ ගාන ඔයාට.